හයි ෆ්‍රෙන්ඩ්ස් මම අද ඔයාලට අරගෙන ආවේ 2021 රිලීස් වුණ සින්ඩරෙල්ලා මූවි එක. මූවි එක පටන් ගන්නකොටම පෙන්වන්නේ ලස්සන ගම. මේ ඉන්නේ විවියන්. එයාගේ හස්බන්ඩ් මැරිලා. එයා දුවලා දෙන්නත් එක තමයි ජීවත් වෙන්නේ. විවියන් කියන්නේ ධනවත් පිරිමින්ගේ සිත් ඇඳ ගන්නා විදිය එයාගේ දුවලා දෙන්නට කියලා දෙන කෑදර ගැහණියක්. ඉතින් මෙයාගේ ගෙදර පහළ කොටසේ ඉන්නවා තවත් ගැහණු ළමයි. ඇත්තම කියනවා නම් ඒ තමයි එයාගේ දෙවනි හස්බන්ඩ්ගේ දුව. ඉතින් මේ දුවට සින්ඩරෙල්ලා කියලා තමයි ඒගොල්ලෝ හඳුන්වන්නේ. සින්ඩරෙල්ලා කියන්නේ මැහුම් වලට ගොඩාක් දක්ෂ කෙනෙක්. ඉතින් එයා මැහුම් ව්‍යාපාරයක් කරන්න හීන දකිමින් තමයි හිටියේ. එයාගේම ඇඳුම් මෝස්තර නිර්මාණය කරගත්තා. මකුළුවෙක් ආහාරයට ගන්න ගියපු දැලඹුවෙක්ව බේරගෙන පෙට්ටියකින් දානවා. සින්ඩරෙල්ලාට හිටියා මේ යාළුවෝ තුන්දෙනෙක්. ඉතින් මෙයා තමයි හැමදාම උදේට කුඩම්මටයි සහෝදරියන් දෙන්නටයි තේ හදන්නේ. දවසක් එයා තේ හද ඉන්නකොට මේ කුඩම්මා විවියන් සින්ඩරෙල්ලාට පනිනවා. ඔයා කිසිම වැඩකට නැති කෙල්ලෙක්. මෙහෙම ගියොත් එහෙම කසාදෙන් පස්සේ ඔයාගේ හස්බන්ඩ් ඔයාව දාලා යයි කියලා. අනේ ඉතින් එයා ගොඩක් දුකින් එයාගේ පහළ තට්ටුවේ තියෙන රූම් එකට යනවා. එයාගේ මැහුම් ව්‍යාපාරයේ සහ සාප්පුවේ සිහින දකිනවා. ඊළඟ දර්ශනය පෙන්නනවා රොබර්ට් කියලා කුමාරයෙක්ව. එයා ඉස්සරහා ඉඳන් ඉන්නවා ලස්සන ගර්ල් කෙනෙක්. එයාත් කුමාරිකාවක්. රොබර්ට් එක්ක විවාහ වෙන්න කැමැත්තෙන් තමයි ඉන්නේ. ඉතින් මේ කුමාරිකාව කියනවා එයාව බැන්දොත් එහෙම එයාගේ පැත්තේ ගොඩක් රාජ්‍යයන් රොබර්ට්ට ලැබෙනවා තෑගි විදිහට කියලා. ඒත් රොබර්ට් එයාව ප්‍රතික්ෂේප කරනවා. මොකද එයා මේ ධනවත් කුමාරිකාවට කැමති නැහැ. ඊට පස්සේ රජතුමා ගමේ හැමෝටම පණිවිඩයක් යවනවා ජනතාවට කතා කරන්න ඕනේ කියලා. මේ අතර සින්ඩරෙල්ලා කුඩම්මට කියනවා එයා මහන ඇඳුම් පොලේ විකුණන්න ඕනේ කියලා. ඉතින් විවියන් කියනවා ඔයා කෙල්ලෙක්නේ. ඒක නිසා ඔය හැම වැඩක්ම නතර කරලා දාන්න කියලා. සින්ඩරෙල්ලාට හොඳටම බනිනවා. මෙතනින් යන්න කියලා. ඉතින් එයා හරිම දුකෙන් පහළ තට්ටුවට යනවා. මේ අතර රජතුමා එයාගේ රැජිනත් එක්ක රොබර්ට් කුමාරයාට බනිනවා අර ධනවත් ලස්සන කුමාරිකාව බඳින එක ප්‍රතික්ෂේප කළා කියලා. මේ කුමාරයා කියනවා මම කැමති ගර්ල් කෙනෙක්ට ආදරය කරනතුරු මම එයාව නම් මැරි කරන්නේ නැහැ කියලා. රජතුමාට තවත් තරහ යනවා. රජතුමා මෙන්න මෙහෙම කියනවා. අපේ රාජ්‍යයේ හැමෝම ඔයාට විහිළු කරයි. ඔයා නොසලකිලිමත් කුමාරයෙක් කියලා. ඔයා කසාද බැඳලා මාලිගාව බාර ගන්න ඕනි. එහෙම නැත්නම් ඔයා මැරි කරලා රජ වෙන්න කැමති නැත්නම් ඔටුන්න හිමි වෙන්නේ ඔයාගේ නංගිට කියලා රජතුමා හොදටම බනිනවා. මේ අතරේ රොබර්ට්ගේ නංගි චිත්‍රයක් පිටිපස්සේ ඉඳලා මෙයාලගේ කතාව හොරෙන් අහගෙන ඉන්නවා. ඉතින් මේ රොබර්ට්ගේ නංගිට සැලැස්මක් තිබ්බා. ඒ වගේම එයා බුද්ධිමත් කෙනෙක්. එයා කියනවා එයාගේ අදහස තමයි මේ රාජ්‍ය ලස්සන කරන එක කියලා. නමුත් මෙයා ගැහණු ළමෙක්නේ. ඒක නිසා එයාට කවුරුත් වැඩිය ඇහුම්කන් දුන්නේ නැහැ. එයාව හැමෝම නිහඬ කළා. මේ අතරේ රජතුමා කියනවා අපි නැටුම් සාදයක් තියන්න යන්නේ කියලා. ඒ වගේම රොබර්ට් කියනවා ඔයාට කැමති කුමාරිකාවක් එතනින් හොයාගන්න පුළුවන් කියලා. රජතුමා මේ පණිවිඩය ගමේ හැමෝටම ප්‍රකාශ කරනවා. ඉතින් ගමේ හැමෝම මාලිගාවට එක්රැස් වෙලා හිටියා රජතුමාගේ මේ පණිවිඩය අහගන්න. මේ අතර සින්ඩරෙල්ලාත් ඇවිත් හිටියා. එයාට මොකුත් පේනුනේ නැති නිසා එයා එතන තිබුණ රජතුමාගේ පිළිමය උඩට නැග්ගා. රජතුමා මේක දැකලා කෝප වුණා. ඊට පස්සේ සින්ඩරෙල්ලා කියනවා ඉතින් රජතුමනි අපි වගේ උසින් අඩු ගැහණු අය කොහොමද ඔබතුමාව දැකගන්නේ කියලා. රොබර්ට් දකිනවා මේ ලස්සන ගැහණු ළමයා කවුරුන්ද කියලා. එයාගේ පළමු බැල්මෙන්ම සින්ඩරෙල්ලා ගැන ආදරයක් ඇති වෙනවා. ගමේ හැමෝම නටන්න පටන් ගන්නවා. රොබර්ට් කුමාරයා රජතුමාට කියනවා පියාණෙනි මං නර්තනයට සූදානම් කියලා. ඒත් මේ මෙතන ඉන්න හැමෝම දුප්පත් පොසත්ති කියලා අපිට වෙන් කරන්න බැහැනේ. ඉතින් මං දුප්පත් කොල්ලෙක් වගේ වෙස්වලාගෙන ගම්මු ළඟට යනවා කියලා කියනවා. රජතුමාත් ඒකට එකඟ වෙනවා. කොහොම හරි සින්ඩරෙල්ලා එයාගේ ඇඳුම් විකුණන්න අවස්ථාවක් හදාගෙන ඉන්නවා. එයා එක කාන්තාවකට මහපු ඇඳුමක් විකුණන්න හදනකොට ඒ ගෑනු කෙනා කියනවා ඔයා මේක හොරකම් කරපු ඇඳුමක් කියලා. ඉතින් එතන හිටපු හැමෝම සින්ඩරෙල්ලාට hina වුණා. මේ අතරේ රොබර්ට් කුමාරයා එතෙන්ට එනවා. එයා ඇඳුම ගොඩාක් අගය කරනවා. රොබර්ට් අහනවා ඔයා මේ ඇඳුම විකුණන්නේ කීයටද කියලා. සින්ඩරෙල්ලා උත්තර දෙනවා කාසි 5කට කියලා. ඉතින් මේ කුමාරයා කාසි 5ක් වෙනුවට කාසි 15ක්ම දෙනවා. නර්තන සාදයේ පැවැත්වෙන දිනේ කියලා මාලිගාවෙන් අනවුන්ස් කරනවා. සින්ඩරෙල්ලාත් මේක අහගෙන ඉන්නවා. බලන්න කුමාරයාට විවාහ වෙන්න කෙනෙක් සොයන්න නර්තන සාදත් පැවැත්වෙනවා. කුමාරයා කොහොමත් නොසලකිලිමත් කෙනෙක් කියලා සින්ඩරෙල්ලා කියනවා. අනේ ඉතින් මේ ඔක්කොම රොබර්ට් කුමාරයා අහගෙන ඉන්නවා. ඊට පස්සේ රොබර්ට් කුමාරයා අහනවා ඔයා නැටුම් සාදයට යනවද කියලා. සින්ඩරෙල්ලා කියනවා මම යන්නේ නැහැ. මොකද අපි වගේ අය ගියා කියලා රොබර්ට් කුමාරයා මට කැමති වෙන්නේ නැහැනේ කියලා. ඒත් රොබර්ට් කියනවා මමත් යනවා සාදයට. මොකද ගොඩාක් සල්ලිකාරයෝ එතෙන්ට එනවා කියලා කියනවා. ඒ වගේම තමයි එයාලගේ උදව්වෙන් ඔයාට පුළුවන් ඔයාගේ ව්‍යාපාරය හදාගන්න. මං ඔයාට උදව් කරන්න සල්ලිකාරයින්ව හමු වෙන්න කියලා කියනවා. මේ කතාව අහලා සින්ඩරෙල්ලා සාදයට යන්න කැමති වුණා. ඊට පස්සේ රොබර්ට් එයාට දුන්න සල්ලි වලින් රෙදි මිල දී ගත්තා. එයා ගෙදර ඇවිල්ලා අලුත් ඇඳුම් නිර්මාණ කරන්න පටන් ගත්තා. නමුත් එයා ස්ට්‍රෙස් එකෙන් හිටපු නිසා එයාට මොකුත්ම කරගන්න බැරි වුණා. ඉතින් දින කිහිපයකට පස්සේ එයා අලුත් ඇඳුමක් නිර්මාණය කළා. ඔන්න දැන් සාදේ පැවැත්වෙන දිනේ උදා වෙලා. සාදේට යන්න විවියන් එයාගේ දුවලා දෙන්නව සූදානම් කරමින් තමයි ඉන්නේ. රොබර්ට් කුමාරයා මේ දෙන්නට කැමති වෙලා රොබර්ට් කුමාරයාගේ සල්ලි වලින් මේ දෙන්නට ගොඩාක් ලස්සන ජීවිතයක් ගත කරන්න පුළුවන්
පුළුවන් කියලා එයාලා ගීත ගායනා කරා. ඉතින් සින්ඩරෙල්ලා එයාම නිර්මාණය කරපු ඇඳුම ඇඳගෙන තමයි මේ සාදයට යන්නේ. ඒ ඇඳුමට සින්ඩරෙල්ලාව තවත් සුන්දරව පෙනුණා. ඒත් විවියන් කියනවා ඔයාට බෑ මේ සාදයට යන්න. මොකද විවාහය ස්ථීර වුණ කෙල්ලොන්ට මේකට සහභාගී වෙන්න බෑ කියලා කියනවා. සින්ඩරෙල්ලා මේ කතාව අහලා පුදුමයටපත් වෙනවා. ඊට පස්සේ විවියන් කියනවා මම ඔයාව කසාද බඳින්න මිනිස්සෙක්ව කතා කරලා කසාදය ස්ථීර කරලා තියෙන්නේ කියලා. ඒ මිනිස්සයා නිතරම මෙයාලගේ ගෙදරට එන යන කෙනෙක්. ඩීලර් කෙනෙක්, වෙලෙන්දෙක්. ඉතින් මේ සින්ඩරෙල්ලායි එයාගේ අනිත් සහෝදරියෝ දෙන්නයි මේ මිනිහට පොඩ්ඩක්වත් කැමති නැහැ. ඉතින් සින්ඩරෙල්ලා කියනවා මගේ අනාගතය රඳා පවතින්නේ මේ නර්තන සාදයට ගියොත් කියලා. ඊට පස්සේ විවියන් සින්ඩරෙල්ලාගේ අර ලස්සන ඇඳුමට කළු තීන්ත යනවා. අනේ පව් සින්ඩරෙල්ලා. එයාගේ ඇඳුම විනාශ වුණා. එයා හොඳටම අඬන්න පටන් ගත්තා. එයාට ගොඩාක් දුකයි. එයා පහළ තට්ටුවට ගිහින් සින්දු කියන්න පටන් ගත්තා. එයාගේ අර යාළුවෝ තුන්දෙනෙක් හිටියේ මීයෝ තුන්දෙනා. එයාලා දකිනවා අර සින්ඩරෙල්ලා දලඹුවෙක්ව බේරගත්තේ මකුළුවෙකින්. ඒ දලඹුවා හිටපු බොක්ස් එකෙන් ඒ දලඹුවා සමනලයෙක් වෙලා සින්ඩරෙල්ලා ළඟට එනවා. ඒත් එක්කම සමනලයා දේවදූතයෙක් බවට පත් වෙනවා. දේවදූතයා කියනවා ඔබට නැටුම් සාතේට යන්න අවශ්‍ය නම් මං ඔබට උදව් කරන්නම් කියලා. ඊට පස්සේ මේ දේවදූතයා එයාගේ බලයෙන් සින්ඩරෙල්ලාට ලස්සනම ලස්සන ඇඳුමක් නිර්මාණය කරනවා. ඒ ඇඳුමෙන් සින්ඩරෙල්ලා ගොඩක් ලස්සනට පෙනුණා. මේක දැකලා සින්ඩරෙල්ලාට හරි සතුටුයි. ඒ වගේම ලස්සන සපත්තු දෙකකුත් තිබ්බා. ඉතින් මේ සපත්තු දෙක හරියට ගැලපුණේ නැති නිසා එයාට ඒක දාගෙන ඇවිදින්න අපහසු වුණා. ඒත් මේ දේවදූතයාගේ මායාව නිසා ඇය ඒ සපත්තු දාගෙන පහසුවෙන් ඇවිද්දා. ඊට පස්සේ මේ දේවදූතයා සින්ඩරෙල්ලාට පෙට්ටියකින් කරත්තයක් නිර්මාණය කරා. ඒ වගේම අර මීයෝ තුන්දෙනා එයාගේ සේවකයෝ බවට පත් කළා. සින්ඩරෙල්ලා දේවදූතයාට කියනවා විවියන් මාව සාදයේදී ඉන්නවා දැක්කොත් එහෙම ෂුවර් එකට මාව ගෙදරින් එළියට දානවා කියලා. දේවදූතයා කියනවා මගේ මායාවෙන් ඔයාව එතනදි කිසිම කෙනෙක් හඳුනගන්නේ නැති වෙයි කියලා. ඒ වගේම සින්ඩරෙල්ලාට අනතුරු අඟවනවා මගේ මේ මායාව මධ්‍යම රාත්‍රියෙන් අවසන් වෙනවා කියලා. මධ්‍යම රාත්‍රියට පෙර ඔයා ගෙදර සිටිය යුතුයි කියලා කියනවා. ඊට පස්සේ සින්ඩරෙල්ලා සාදයට යනවා. ලස්සන ඇඳුම් වලින් සැරසුණු ගර්ල්ස්ලා රොබර්ට් කුමාරයා වෙනුවෙන් නැටුවත් එයාට කිසිම ගර්ල් කෙනෙක්ට හිත ගියේ නැහැ. මොකද එයා සින්ඩරෙල්ලාට ආදරය කරන්න පටන් අරන් තිබ්බ නිසා. මේ අවස්ථාවේ සින්ඩරෙල්ලා සාදයට එනවා. සින්ඩරෙල්ලාව කාටවත් අඳුර ගන්න බෑ. විවියන් සින්ඩරෙල්ලාගේ ඇඟේ හැප්පුණත් එයාට අඳුර ගන්න බැරි වුණා. සින්ඩරෙල්ලා කුමාරිකාවක් කියලා හිතලා එයාගෙන් සමාව ගන්නව හැප්පුණ එකට. ඒ වගේම සින්ඩරෙල්ලාගේ සපත්තු ගොඩක් ලස්සනයි කියලා ගොඩක් අගය කළා. ඊට පස්සේ සින්ඩරෙල්ලා එතනින් බැල්කනි එකට යනවා. මේ අතරේ සින්ඩරෙල්ලාගේ ඇඳුමට කැමති කාන්තාවක් හමු වෙනවා. සින්ඩරෙල්ලා කියනවා මම තමයි මගේ ඇඳුම නිර්මාණය කරගත්තේ කියලා. මේ කාන්තාව කියනවා මමත් ලස්සන ඇඳුම් නිර්මාණ කරන්නෙකු සොයමින් තමයි ඉන්නේ කියලා. මොකද මට ගොඩාක් මේ වගේ පාටිස් වලට සහභාගී වෙන්න සිද්ධ වෙනවා කියලා. මේ අතරේ රොබර්ට් කුමාරයා කියනවා මම ආදරය කරන ගෑනු ළමයා ඔයාලා අතරේ නැහැ කියලා. මේ අතරේ සින්ඩරෙල්ලා රොබර්ට් කුමාරයාව දකිනවා. ඒත් එක්කම සින්ඩරෙල්ලාගේ අත හැප්පිලා සංගීත භාණ්ඩයක් බිමට වැටෙනවා. එතන හිටපු ඔක්කොම එයා දිහා හැරිලා බලනවා. රොබර්ට් කුමාරයාගේ මූණට මල් හිනාවක් එනවා. සින්ඩරෙල්ලාට කතා කරලා හැමෝටම අඳුන්වලා දෙනවා. රොබර්ට් ඇත්තටම කුමාරයෙක් කියලා දැනගත්තට පස්සේ සින්ඩරෙල්ලා පුදුම වුණා. රොබර්ට් කුමාරයා නංගිට කියනවා හැමෝම ඉස්සරහට එන්න කියලා. නංගි එතන හිටපු හැමෝටම එයා ඇඳන් හිටපු ඇඳුම පෙන්නනවා. ඒක රොබර්ට් සින්ඩරෙල්ලාගෙන් මිලදීලා ගත්ත ඇඳුම. රොබර්ට් කුමාරයයි සින්ඩරෙල්ලයි ලස්සන නැටුමක් ඉදිරිපත් කරන දර්ශනය පෙන්නනවා. එයාලා හැමෝගෙන්ම වෙන් වෙලා කාමරයකට එනවා. රොබර්ට් කුමාරයා සින්ඩරෙල්ලාට ප්‍රොපෝස් කරනවා. ඒත් සින්ඩරෙල්ලා ඒක ප්‍රතික්ෂේප කරා. මොකද එයා ගොඩක් දුප්පත් කෙනෙක් නිසා. ඊට පස්සේ සින්ඩරෙල්ලා පිටත් වෙන්න හැදුවත් එයා දුවගෙන ඇවිල්ලා රොබර්ට් කුමාරයාව හක් කරනවා. ඒත් එකම එයා දකිනවා ඔර්ලෝසුවේ වෙලාව 12යි කියලා. ඒ වගේම මායාව අවසන් වෙන්න ආසන්නයි කියලාත් කල්පනා කරනවා. සින්ඩරෙල්ලා එතනින් පිටත් වෙන්න සූදානම් වුණා. නර්තන සාදයෙන් මැදින් දුවනකොට රජතුමා අනවුන්ස් කරනවා මේ සින්ඩරෙල්ලා රොබර්ට් කුමාරයාගේ පිරිඳ කියලා. ඒත් සින්ඩරෙල්ලා එතනින් දුවනකොට මාලිගාවේ ආරක්ෂකයෙක් එයාව ලුහුඹදිනවා. මේ අතරේ සින්ඩරෙල්ලාගේ සපත්තුවකින් ආරක්ෂකයින්ට ගහනවා. ඉක්මනින්ම කරත්තෙට නැගලා පිටත් වෙනකොට කරත්තය පෙට්ටියක් බවට වෙනස් වෙනවා. එයාගේ සේවකයෝද මීයන් බවට පත් වෙනවා. මේ අතරේ රජතුමා රොබර්ට්ට බයින දර්ශනයක් පෙන්නනවා. ඉතින් රොබර්ට් කියනවා එයා මාව බදින්න අකමැතියි කියලා. රජතුමාට තවත් තරහ ගිහින් කියනවා එහෙනම් අපි කැමති කෙනාව ඔයා කැමති වෙන්න ඕන කියලා. මොකද විවාහ වීමට ආදරයම අවශ්‍ය නැහැ. මිනිසුන්ට සමහර වෙලාවට බලය සඳහා විවාහ වීමට බල කෙරෙන අවස්ථාද තියෙනවා කියලා. ඉතින් රොබර්ට්ට මේකට අකමැති වුණා එකඟ වෙන්න සිද්ධ වුණා. අර මාලිගාවේදී හමු වුණ කාන්තාවට සින්ඩරෙල්ලා ඇඳුමක් නිර්මාණය කරන්න තමයි සූදානම් වෙන්නේ. මේ අතරේ විවියන් එන බව ඇහෙනවා. සින්ඩරෙල්ලා ඇඳට ගිහින් ඉන්නවා. සින්ඩරෙල්ලා කියනවා මට අසනීපයි වගේ කියලා. විවියන් සින්ඩරෙල්ලාට ඇවිත් කියනවා
කියනවා ඔයාලා හිතනවා ඇති නේද මං ගොඩක් නපුරු කෙනෙක් කියලා. ඔයාට හැම වෙලාවෙම කරදර කරන නිසා. නමුත් මං ඉස්සර එහෙම නෑ. හොඳ කෙනෙක්. මම මගේ හස්බන්ඩ් සහ දුවලා දෙන්නත් එක්ක පියානෝව ප්ලේ කරන්න පුරුදු වෙලා හිටියා. මේ අතරේ මට මියුසික් ස්කූල් එකකින් ඉගෙන ගන්න උවමනාව ඇති වුණා. මම මාසයකින් ආපහු ඉගෙනගෙන එනකොට මගේ හස්බන්ඩ් මාව දාලා ගිහින් තිබුණා. ඉතින් එදා ඉඳන් මම විශ්වාස කරනවා හැම කෙල්ලෙක්ම මේ වගේ හැංගීම්බර වෙන්න එපා කියලා. ඊයේ රොබර්ට් කුමාරයාවත් ඒ කෙල්ල දාලා ගියා. දැන් රොබර්ට් කුමාරයා ධනවත් ගැහැණු ළමයෙක් එක්ක විවාහ වෙන්න තමයි යන්නේ. මේ අතරේ මීයෙක් සින්ඩරෙල්ලාගේ සපත්තුව බිමට විසි කරනවා. විවියන් ඒක දැකලා ඊයේ හිටපු ගැහැණු ළමයා වෙන කවුරුත් නෙවෙයි මේ සින්ඩරෙල්ලා කියලා දැනගන්නවා. ඊට පස්සේ විවියන් සින්ඩරෙල්ලාට කියනවා ඔයා රොබර්ට් එක්ක විවාහ වෙන්න කියලා. ඒ වගේම එතකොට අපේ ජීවිත සතුටින් ගලාගෙන යයි කියලා. සින්ඩරෙල්ලා කියනවා මම ඒ යෝජනාව ප්‍රතික්ෂේප කරා කියලා. විවියන් කියනවා එහෙනම් අර ඩීලව වෙලෙන්දව කසාද බදින්න ලෑස්ති වෙන්න කියලා. ඊට පස්සේ මාලිගාවේ දර්ශනයක් පෙන්වනවා. රජතුමා රොබර්ට්ගේ ප්‍රශ්න නිසා තරහෙන් තමයි ඉන්නේ. එයා රජ බිසව ළඟට යනවා. බිසව රජතුමාට දොස් පවරන්න පටන් ගන්නවා. ඉස්සර ඔයා මාලිගාව ඉදිරිපිට මා වෙනුවෙන් ගීත ගායනා කරපු කාලයක් තිබ්බා. ඒත් ඔයා මට ආදරය කළත් රජෙක් වුණාට පස්සේ ඒක වෙනස් වුණා කියලා කියනවා. ඇත්තටම රජකම ඇරෙන්න වෙන කිසිම දෙයක් ගැන ඔයාට වගක් නැහැ කියලාත් කිව්වා. ඊට පස්සේ රජින එතනින් පිට වෙලා යනවා. රොබර්ට් කුමාරයා රජුට කතා කරලා මෙහෙම අහනවා. අපිට තාත්තයි පුතයි වගේ කතා කරන්න පුළුවන් නේද කියලා. ඉතින් රජතුමා කියනවා හරි කමක් නැහැ. ඔයා ධනවත් කෙල්ලෙක් කසාද බඳින්න ඕනේ නැහැ. සින්ඩරෙල්ලාගේ සපත්තුව පෙන්නලා කියනවා ඔයා මේකේ අයිතිකාරිය කොහොම හරි හොයාගන්න කියලා. ඔයා හොයාගත්තට පස්සේ ඇය විවාහ කරලා දෙනවා කියලා. මේ අතරේ සින්ඩරෙල්ලා වෙලෙන්දත් එක්ක යන්න සූදානම් වුණා. එතකොට රොබර්ට්ත් සින්ඩරෙල්ලාව හොයමින් තමයි හිටියේ. රජතුමා ඉස්සර වගේ මාලිගාවෙන් පිටතට ගිහිල්ලා බිසවට ආදරය ප්‍රකාශ කරනවා. සින්ඩරෙල්ලා එයාගේ මී යාළුවත් අරගෙන කරත්තෙන් පිටත් වෙනවා. ඊට පස්සේ කරත්තෙන් කොහොම හරි එළියට පැන ගන්නවා. මාලිගාවේ අර හිටපු කාන්තාව ළඟට යන්න try කරනවා. එයා දුවමින් යන අතරේ රොබර්ට් එහා පැත්තෙන් එනවා සින්ඩරෙල්ලාව හොයාගෙන. රොබර්ට් සින්ඩරෙල්ලාට කියනවා මං ඔයාට ආදරෙයි කියලා. ඒ වගේම මට මගේ ජීවිතය ඔයත් එක්ක ගත කරන්න ඕනේ කියලා. මේ අතරේ සින්ඩරෙල්ලා කියනවා අර මාලිගාවේ හිටපු කාන්තාව ළඟට එක්කයි යන්න කියලා. රොබර්ට් එයාව එක්කයි යනවා. ඒ කාන්තාව කැමති වෙනවා සින්ඩරෙල්ලාගේ නිර්මාණවලට. ඒ කාන්තාව සමග එන්න කියලා සින්ඩරෙල්ලාට කියනවා. ඊට පස්සේ රොබර්ට් හා සින්ඩරෙල්ලා රජු ළඟට යනවා. ඉතින් රජතුමා එයාව අඳුර ගන්නවා මේ අර පිළිමය උඩ වාඩි වෙලා හිටපු කෙල්ල නේද කියලා. ඒ වගේම රොබර්ට් කුමාරයා කියනවා මට රජකම එපා කියලා. රජතුමා කියනවා හරි මං ඔයාගේ තැන නංගිට දෙන්නම් කියලා. ඇය ඔබේ මවගෙන් පස්සේ මීළඟට රජවනු ඇත කියලා කියනවා. නංගිට ගොඩාක් සතුටුයි. ඉතින් මේක සියල්ලන් ඉදිරියේ ප්‍රකාශ කරනවා. ඒ වගේම රොබර්ට්ගේ නංගි සින්ඩරෙල්ලා ගැන හැමෝටම කියනවා. හැමෝම සතුටු වෙනවා. සින්ඩරෙල්ලාගේ නර්තනය චිත්‍රපටය අවසන් කරනවා. අපිව subscribe කරලා notification bell icon එකත් click කරලා තියාගත්තොත්